කාගවුවා කියලා යන්න බෑ ඉතින්. ඈ සුදුමැණික. ඕම ඇඳ හැමතිස්සෙම ඇඳුවා කියලා යන්න පුළුවන්ද? ඈ ඔයා ලොකු අම්මා හප්පඩායි මම පුතාව. මට කියන කොහොමද ආවේ කියලා මේ පැත්තට? අල්මාරිය යටින් රින්ගන්නේ කොහොමද අර චූටි ඉඩෙන්? හිර වුණොත් මොකද කරන්නේ අපි? ඈ මීකා කන් දෙක ඇහෙනවද? මීකාගේ? ඈ මෝදේ ඈ මෝදේ වගේ කන් දෙක ඇහෙනවද? කන් දෙක ඇහෙනවද? ඇඳ යටින් ඇයි රිංගුවේ කියනවා? ඇයි රිංගුවේ ඇඳ යටින්? මොකටද ඇඳ යටින් රිංගුවේ? කවුද කිව්වේ මේ දෙන්නේ කියලා? මම කිව්වේ නෑ ඔයාට. මං කොයි වෙලාවට කිව්වාද? ඈ මං ඔයාට කොයි වෙලාවට කිව්වේ? බොරු කියන්න එපා. බොරු කියන්න එපා. නෑ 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 නෑ. මම කිව්වේ නෑ ඇඳ යටින් එන්නේ කියලා. ලෑලි දාලා එහා පැත්තට දාලා තියෙද්දි මෙතන හොරෙන් හොරෙන් අල්මාරි යටින් එන්නේ. ඈ මේ බල්ලෙක්ද ඌරු මීයෙක්ද මේ? ඈ මේ ඌරු මී පැටියෙක්ද මේ? මොකද කියන්නේ? මොකද උනේ? ඈ සිව්වේ? ඔව් ඔව් ඉතින් අනේ අම්මේ අනේ අම්මෝ මොන ඔච්චර ප්‍රශ්න ඈ සිව්වේ ඔව් බලන්න කෙල ගානවයි සිව්වේ මොන ප්‍රශ්න ඈ සිව්වේ සිව්වේ අත බෝ මේකයි කෑ ගැහිල්ල බෝල ගෙඩියා බතල කොතයා බතල කොතයා මොන කියන්නේ කෑ ගහන්නේ ඔබ සෝස කොතයා අපෝ හාලියා චූටි හාලියා හාලි පැටියා මගේ. මේ කාටද ඈ චූටි අකීරා මොකද්ද උනේ? මං පල්ලි දෝවට මෙතන සම්ඩු වෙනවා මෙතන. ඒව නංගිත් එක්ක බලා ගන්න ඕනේ. මට කෑ ගහන්න. මං මොනවා කරන්නේ? ඒ ඔයා සෙල්ලම් කරන්න ඕනේ ඒගොල්ලත් එක්ක. පොඩි එකෙක් එන්නේ නැතු හැම තිස්සෙම හැමදේම අයියට කියන්නේ. එයා හපනවා නම් ඔයත් හපන්න ඕනේ. කවුද කරදර දෙන්නේ? ඉතින් එහෙම තමයි සෙල්ලම් කරද්දි. ඕගොල්ලන්ට අතපය නෑනේ. හපලා තමයි සෙල්ලම් කරන්නේ. හැම දෙයකටම හැව් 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 ගගා. කොහෙද දුවන්නේ ඔය?